craft YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ butterfly clips එකක් හදන්නේ කොහොමද කියලා. ඉතින් මේකට මම ගත්තේ අඟල් 2.5 පළල organza ribbon එක. ඒක මම ගත්තේ සෙන්ටිමීටර් 13ක් දිගට. ඉතින් මම සමනලයක් හදන නිසා එක පාට දෙකකින් තමයි මම ගත්තේ. ඔයාලත් බලන්නකෝ. ඉතින් නූල් ඇදෙනවට මෙන්න මේ විදියට දෙපැත්ත හොඳින් පුච්ච ගන්න. මේ විදියට රිබන් කොටස් දෙකම ඔයාලා පුච්ච ගන්න ඕනි. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට හරි මැදින් නවා ගන්න ඕන දෙපැත්ත සමාන්තර වෙන විදියට. ඉතින් ඔයාලට පේනවා ඇති මම නැව්වේ කොහොමද කියලා. ආයෙත් නැවත මෙන්න මේ විදියට නවා ගන්න ඕනේ. ඔයාලට පේනවා ඇතිනේ. ඉතින් ඔයාලට සමහරවිට මේක අතේ නවා ගන්න අපහසුයි නම් එහෙම අය මේකේ චූටි කට්ටක් හරි එහෙම නැත්නම් පින් එකක් හරි රඳවලා ඔයාලට මේ දිගෑරෙන එක වළක්ව ගන්න පුළුවන්. ඔන්න ඉතින් මගේ අතින් දිගෑරුණානේ. ඊට පස්සේ මම ඉතින් මේකට චුට්ටක් ඉදි කටුව ගහගත්තා. ඔයාලට පුළුවන් මේකට පින් එක ගහගන්න. ඔන්න ඉතින් ආයෙත් මම ඔයාලට නවලා පෙන්නන්නම්. ආයෙත් මෙන්න මේ විදියට නවලා ඊට පස්සේ අනිත් පැත්තත් මේ විදියටම නවා ගන්න ඕන. මම දැන් මේ කොටස නවාගෙන ඉවරයි. ඊට පස්සේ මෙන්න මේ විදියට හරි මැදින් නවාගෙන දෙපැත්තේ තියෙන කොන් දෙක අපි එකට එකතු කරගන්න තමයි යන්නේ. මෙන්න මේ ආකාරයට අර දෙපැත්තේ තියෙන කොන් දෙක එකට එකතු කරගන්න ඔයාලා. එහෙම තියලා ඊට පස්සේ ඔයාලා මේක පුච්ච ගන්න ඕන අගිස්ස. ඒකට ඔයාලට ටීසර් එකක් හරි එහෙම නැත්නම් කටරඬුවක් හරි පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම ගත්තේ මේකට කටරඬුව. ඔයාලට මේකට ටීසර් එක ගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට කටරඬුව තියලා ඊට පස්සේ මම මේක දිගෑරෙනවට මෙන්න මේ විදියට හොඳට පුච්ච ගන්න ඕනි. ඔන්න මම දැන් සම්මිලයාගේ එක කොටසක් හදලා ඉවරයි. මේ තියෙන්නේ මම කලින් හදාගනිපු තවත් කොටස් 3ක්. ඉතින් මේකට ඕනි වෙනවා ඔක්කොම කොටස් 4ක්. ඉතින් මේක පාට දෙකකට තමයි මම හදාගත්තේ. ඔයාලට පුළුවන් මේකට කැමති පාටක් යූස් කරලා මේක හදාගන්න. ඉතින් මම මේකට කහ පාට යටින් තියලා B6000 ගම් එක තමයි මට මේකට ඕනි වෙන්නේ. ඒක තියලා මම දැන් අලව ගන්න තමයි යන්නේ. ඔන්න ඉතින් මේ විදියට හොඳට ගම් ගාලා දෙක ගැලවෙන්නේ නැති වෙන විදියට ඔයාලා අලව ගන්න ඕනේ. ගම් ගහද්දී ඔයාලා පරිස්සම් වෙන්න. මේකේ ගොඩාක්මත් ගම් ගන්න එපා. මොකද ඒ ගම් පාරවල් හිටුනම එළියට පෙනුනම ඒක ගොඩක් කැතයි. ඔයාලගේ නිර්මාණය ගොඩක් ලස්සන වෙන්න නම් ඔයාලා ටිකක් ඒ ගැන සැලකිලිමත් වෙන්න ඕනි. ඉතින් ඔන්න ඊට පස්සේ මේකට මම රතු පාට පෙති කොටසත් එකතු කරගන්නවා. මේ විදියට සමනලයාගේ කොටස් දෙකම මම එක සැරේට ගම් ගාලා අලව ගන්නවා. ඊට පස්සේ ඔයාලා මේක ටිකක් විතර B6000 ගම්මකින් අලවනවා නම් මොනවත්ම නොකර මේ විදියටම තියන්න හෙල්ලෙන්නවත් නොදී. මොකද B6000 ගම්මකින් චුට්ටක් වෙලා යනවා ඇලවෙන්න. ඒක නිසා තමයි එතකන් අපි අනිත් වැඩ ටික කරමු. ඉතින් මේකට මම ගත්ත තව කොපර් වයර් එකක්. ඒ කියන්නේ තඹ කම්බියක්. ඒකට මට ඊට පස්සේ ඕනි වෙනවා මිලිමීටර් 8 සුදු පාට පබළු එක. ඉතින් මම ඔයාලට පෙන්නන්නම්කෝ. මේක මම චුට්ටක් එහාට කරගත්තා. ඔන්න ඉතින් මේකට දැන් මම ගන්නවා කිව්වේ මිලිමීටර් 8 පුල් පර්ල් එක. ඔන්න මේ තියෙන්නේ එක.
ඉතින් ඊළඟට අපි බලමු සමනලයාගේ දල දෙකයි කඳ කොටස හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේක මේ කම්බිය සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් 18ක් 19ක් දිගට ගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මුතු ඇටයක් දාලා ටිකක් ඔයාලා අඹර ගන්න ඕනි. මෙන්න මේ විදිහට අඹරගෙන ඊට පස්සේ ආයෙත් මුතු ඇටයක් දාගන්න තමයි ඕනි. ඉතින් මේක දල ප්‍රමාණයට අඹර ගන්න ඔයාලා. ඊට පස්සේ මේක ටිකක් මෙන්න මේ විදිහට නවලා අනිත් මුතු ඇටයත් මේ කම්බියටම යාවලා නවා ගන්න තමයි හදන්නේ. ඉතින් බලමුකෝ වීඩියෝ එක මම කියනවට වඩා ලේසියි. ඔයාලා මේක බලනවනම් මම ඔයාලට කියනවා වීඩියෝ එක දිගටම ස්කිප් නොකර බලන්න. මොකද ඔයාලට මොන හරිම තැනක් මගහැරුණොත් තේරෙන්නේ නැති වුණොත් ඒක නිසා චුට්ටක් බලලා නවත්තන්න එපා. වීඩියෝ එක ස්කිප් නොකර දිගටම ඔයාලා මේ වීඩියෝ එකත් එක්ක ඉන්න. එහෙම වුණොත් ඔයාලගේ නිර්මාණයත් මෙන්න මේ විදිහට ලස්සනට හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඊට පස්සේ මුතු ඇටේ දාලා අඹර ගන්න ඕනි. දැන් ඔන්න මම ඔයාලට පේනවා ඇති දල දෙක හදාගෙන නම් ඉවරයි. දැන් ඊට පස්සේ කඳ කොටස තමයි හදා ගන්න ඕන. ඒකට මෙන්න මේ විදිහට කම්බිය මම මැදට එකතු කරලා ඊට පස්සේ චුට්ටක් අඹර ගත්තා. දැන් ඊට පස්සේ හදන්නේ මැද කොටසටත් මුතු ඇට ටිකක් දාගන්න. ඉතින් ඒකට සාමාන්‍යයෙන් ඔයාලා මුතු ඇට 3ක් වගේ දැම්මම ඇති. මම මේකේ 4ක් දැම්මා. ඒ වුණාට මම කලින් සමනලය හැදුවා. ඒකට මම 3යි දැම්මේ. මට හිතෙනවා ඒ ගාන ඇති කියලා. කැමති අය මේකට මුතු ඇට 4ක් පාවිච්චි කරාටත් කමක් නැහැ. ඔයාලගේ කැමැත්ත අනුව තමයි ඒක තීරණය වෙන්නේ. මොකද වැඩිපුරම ලස්සන කොහොමද කියලා බලලා ඔයාලට කැමති විදියට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා මුතු ඇට ටික දාලා ඊට පස්සේ මෙන්න මේ විදිහට කම්බිය දෙපැත්තට නවාගෙන එක පැත්තක් මෙන්න මේ එක මුතු ඇටයක් වටේ ඔතා ගන්න. මොකද ඊට පස්සේ ලිහෙන්න බලන්නේ නැහැ, ගැලවෙන්නෙත් නැහැ මේක. ඒක නිසා තමයි මෙන්න මේ විදිහට ඔතන්නේ මම මුතු ඇටේ වටේ. ඊට පස්සේ මේ වගේම අනිත් කම්බියත් නවා ගන්න ඕනි. ඒක මෙච්චර ඔතන්න එපා. කම්බිය ටිකක් වැඩි නිසා මම මේක කටරඬුවකින් කපා ගන්නවා. දැන් මේ කොටසත් මෙන්න මේ විදිහට අර මුතු ඇටේ වටේම ඔත්තාගෙන යන්න ඔයාලා. ඉතින් තව ඔයාලට ඕනි නම් මේකේ ඩිසයින් එක වෙනස් කරන්න ඔයාලා කම්බිය ඔතද්දී මුතු ඇටෙන් ඇටේට ඔයාලට මේක ඔතන්නත් පුළුවන්. ඔයාලට කැමති ඩිසයින් එකක් ඒකට ගන්න පුළුවන්. එහෙම අවුලක් වෙන්නේ නැහැ. ඉතින් මම මේක එක මුතු ඇටයක් වටේ විතරයි නෙතුවේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට අරගෙන මුතු ඇට ඔක්කොගෙම ඔතන්න. මේ තියෙන්නේ මං හදාගනිපු කඳ කොටස. ඊට පස්සේ දැන් ඔයාලට පේනවා ඇතිනේ මම අරක හදද්දී මෙන්න මේ සමනලය දැන් ඇලවිලා ඉවරයි. ඊට පස්සේ මෙන්න මේ මුතු ඇට කොටස දැන් මම මේකට තියලා අලව ගන්න තමයි යන්නේ. ඔයාලා මේ විදිහට ගම් ගාලා ඉක්මනට මේක ගන්න යන්න එපා. ටිකක් වෙලා හොඳට හයි වෙනකන් තියන්න අරින්න. ඔයාලා අතින් ටිකක් හද කරගෙන හිටියත් කමන්නේ. මොකද එතකොට ශක්තිමත් භාවය වැඩි. ඊට පස්සේ අපිට මේකට ඕනි වෙනවා 4.5 සෙන්ටිමීටර්. එහෙම නැත්නම් 5.5 සෙන්ටිමීටර් මෙන්න මේ බෑක් ක්ලිප් එකක්. ඉතින් ඒක මෙන්න මේ විදිහට පිටිපස්සේ ගම් ගාලා ඔයාලට පුළුවන් සමනලයාගේ බෑක් සයිඩ් එකට මෙන්න මේක අලව ගන්න. වීඩියෝ එක කරගෙන යන අතරතුර මගේ යාළුවන්ට තව චූටි දෙයක් කියන්නම්. ඉතින් ඔයාලට මේවා නිර්මාණය කරන්න අවශ්‍ය සියලුම ක්‍රාෆ්ට් අයිටම් ඔයාලට නිහාරා ක්‍රාෆ්ට් එකෙන් දැන් මිලදී ගන්න පුළුවන්. මේ දාපු WhatsApp නම්බර් එකට ඔයාලා මෙසේජ් එකක් දාන්න. ඔන්න මගේ යාළුවනේ මම දැන් හදලා ඉවරයි. මේ තියෙන්නේ ඒකේ ෆයිනල් ලුක් එක. ඉතින් මෙන්න මේ වගේ ලස්සනම නිර්මාණය දිගින් දිගටම ඔයාලටත් බලන්න ඕනි නම් අනිවාර්යෙන්ම නිහාරා ක්‍රාෆ්ට් YouTube channel එක subscribe කරලා තියාගන්නත්
අමතක කරන්න එපා හොඳේ. අනිත් අයටත් බලන්න වීඩියෝ එක ෂෙයා කරලා ඔයාලා සපෝට් එකක් දෙන්නකෝ. මේ වගේ ලස්සන නිර්මාණ දිගින් දිගටම අරන් එන්න බලාපොරොත්තු වෙන්. ඉතින් මම අදට ඔයාලගෙන් සමුගන්නවා. එහෙනම් මගේ යාළුවන්ට සුබ දවසක්. බයි බයි.